ආයිබෝන් ෆිල්ම් දෙනාට වෙනදා වගේ ඔයගොල්ලෝ අදත් එකතු වෙලා ඉන්නේ Geek Bro SL YouTube channel එකත් එක්ක. අද වීඩියෝ එකෙන් මම අරන් ආවිල්ලා තියන්නේ ලංකාවට සල්ලි ගන්න පුළුවන් විදිහට PayPal account එකක් හරියට හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මේ වෙනකොට PayPal එකේ අලුත් අප්ඩේට් එකක් ඇවිත් තියෙනවා. අපිට PayPal එකෙන් personal account හදන්න බෑ. මේ වෙනකොට සල්ලි ගන්න පුළුවන් business account එකක් හැදුවොත් විතරයි. ඉතින් මේ කැටගරි දෙකේ මොන account එක හැදුවත් ඔයා ලංකාවේ විදිහට PayPal account එකක් හැදුවොත් ඔයාට ඒකෙන් සල්ලි ගෙවන්න විතරයි පුළුවන්. සල්ලි ලංකාවට ගන්න බෑ. ඉතින් උදාහරණයක් විදිහට ඔයා Google එකේ paypal.com කියලා search කරොත් මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි open වෙන්නේ. මෙතනින් අපිට සල්ලි ගෙවන්න පුළුවන් PayPal එකක් තමයි generate වෙන්නේ. මොකද තාම ලංකාවට සල්ලි ගන්න පුළුවන් පහසුකම මේ කට්ටිය දීලා නැති හින්දා. ඉතින් මේකට අපිට විසඳුමක් තියෙනවා. අපි ලංකාවට සල්ලි ගන්න පුළුවන් විදිහට මේ PayPal account එක හදාගන්නේ අපි වෙන රටක් පාවිච්චි කරලා. සාමාන්‍යයෙන් අපි පාවිච්චි කරන්නේ පිලිපීන් කියන රට තමයි. මේ පිලිපීන් කියන රටේ විදිහට තමයි අපි PayPal account එකක් හදාගන්නේ. එහෙනම් අපි දැන් බලමු ලංකාවට සල්ලි ගන්න පුළුවන් විදිහට PayPal business account එකක් හරියට හදාගන්නේ කොහොමද කියලා. තාමත් ඔය අපේ channel එකට අලුත් කෙනෙක් නම් දැන් පාත්ති රතු පාට subscribe button එක click කරලා ඊට හැපෙන්නේ තියෙන bell icon එකක් click කරන්න. එතකොට අලුත් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එකක් ගෙන්න ගන්න පුළුවන්. ඉතින් ඔයා online සල්ලි හොයන කෙනෙක් නම් ඒ සල්ලි withdraw කරගන්න ඔයාට PayPal account එකක් අනිවාර්යෙන් ඕන වෙනවා. ඒ වගේම විශේෂයෙන් dropshipping කරන අයට මේ PayPal account එක නැතුවම බැරි දෙයක්. ඉතින් ඔයා eBay dropshipping ගැන මුලින් ඉඳන් ඉගෙන ගන්න බලාපොරොත්තු වෙන කෙනෙක් නම් මම ඒ ගැන කලින් වීඩියෝ එකක් කරලා තියෙන්නේ. ඒ වීඩියෝ එකේ link එක මම මේ වීඩියෝ එක පාතේ description එකේ දාලා තියන්නම්. එහෙම නැත්නම් ඔයාට අපේ channel එකේ search කරලා බලන්නත් පුළුවන්. ඒ වීඩියෝ එක බැලුවොත් ඔයාට eBay dropshipping පටන් ගන්න තැන ඉඳලා සල්ලි අතර ගන්න කොහොමද වෙනකන් ඔක්කොම දේවල් ඉගෙන ගන්න පුළුවන්. හරි. එහෙනම් දැන් අපි බලමු මේ PayPal account එක හදාගන්නේ කොහොමද කියලා. ඔයා නිකන්ම Google එකේ paypal.com කියලා search කරොත් මෙන්න මේ විදිහේ interface එකක් තමයි ඔයාට open වෙන්නේ. අපි මේ විදිහට PayPal account එක හැදුවත් හැදෙන්නේ ලංකාවේ විදිහට. ඉතින් මම මේ වීඩියෝ එක පාතේ description එකේ මේ PayPal account එක පිලිපීන් රට විදිහට හදාගන්න පුළුවන් link එකක් දාලා තියෙනවා. ඒ link එකෙන් ගියාට පස්සේ ඔයාට මෙන්න මේ වගේ window එකක් open වෙයි. මෙතන උඩ URL එක ඔයාට බැලුවොත් පේනවා ඇති paypal.com/ph/home කියලා තියෙන්නේ. මෙතනින් අපි PayPal account එකක් හැදුවොත් පිලිපීන් country එක විදිහට තමයි PayPal එක create වෙන්නේ. හරි. මෙතනට ඔයා ඇවිල්ලා මෙතන උඩම තියෙන sign up කියන button එක උඩ click කරන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ window එකක් ඔයාලට open වෙයි. personal account, business account කියලා. අපිට මේ වෙනකොට PayPal personal account හදන්න බෑ. මොකද personal account එකක් හදන්න යද්දී පිලිපීන් number එකකට verify code එකක් ඉල්ලනවා. ඉතින් අපිට පිලිපීන් number එකක් නැති හින්දා අපිට personal account එකක් හදන්න බැරි වෙනවා. ඉතින් සමහර කට්ටිය virtual number පාවිච්චි කරලා මේ personal account හදලා තියෙනවා. එහෙම හදන්න එපා. මොකද කොයි වෙලාවක හරි අපේ personal account එකෙන් ඒ අපි දාපු number එකට verification එකක් ඉල්ලුවොත් අපිට code එක ගන්න බැරි වෙනවා. ඒක නිසා අපි අපේ ලංකාවේ phone number එකකට code එකක් ගන්න පුළුවන් විදිහට PayPal business account එකක් දැන් හදමු. මෙතන business account කියන එක උඩ click කරන්න. ඊට පස්සේ මෙතන next කියන එක උඩ click කරන්න. මෙතන පළවෙනිින් අහනවා my primary use of PayPal is කියලා. මෙතන ඔයා both of above දෙන්න. අපි මේ PayPal එක බාණ්ඩ මිලදී ගන්නත් පාවිච්චි කරනවා. ඒ වගේම payment send කරන්නත් පාවිච්චි කරනවා කියලා. මේ දෙකම කරනවා කියන්න මෙතන both of above දෙන්න. ඊට පස්සේ I am looking to accept payments කියලා දිනනවා. මෙතන ඔයා මේ තුන්වෙනි එක දෙන්න. on marketplace or freelancer platforms කියන එක දෙන්න. ඊට පස්සේ monthly sales volume එක කොහොමද අහනවා. මෙතන අපිට හරියටම අපිට එන ගාන කියන්න බැරි හින්දා more than කියන එක දෙන්න. හරි. ඊට පස්සේ මේක next කරන්න. ඊළඟට මෙතන වාගේ email address එක දාන්න ඕනේ. මෙතන වාගේ ඇත්ත email address එක දාන්න. මම දැන් මෙතන මගේ email address එක දැම්මා. ඊට පස්සේ මේක continue කරන්න. ඊළඟට මෙතන password එකක් ගහන්න ඉල්ලනවා. මෙතන ඔයා අකුරු 8ට වැඩි symbol එකක් එක්ක හොඳ strong password එකක් type කරන්න. හරි. ඊට පස්සේ මෙතන continue කරන්න. ඊළඟට මෙතන business contact කියලා දිනනවා. මෙතන වාගේ first name එක type කරන්න. මම මගේ channel එකේ නම type කරන්නම්. ඊට පස්සේ මෙතන තියෙනවා business details කියලා. මෙතන ඔයාගේ brand name එක මොකක් හරි එකක් type කරන්න. උදාහරණයක් විදිහට ඔයාගේ නම මෙතන type කරත් කමක් නැහැ. මම මගේ channel එකේ නම මේ විදිහට type කරන්නම්. හරි. ඊට පස්සේ වැදගත්ම තැන business phone number කියලා තියෙනවා.
මෙතන පිලිපීන් කන්ට්‍රි කෝඩ් එක වැටලා තියෙන්නේ. මෙතනින් ඔයා අපේ ලංකාවේ කන්ට්‍රි කෝඩ් එක දාගන්න ඕනේ. ඊට පස්සේ මෙතන ඔයාගේ ඇත්ත ෆෝන් නම්බර් එක ටයිප් කරන්න. මම මගේ ෆෝන් නම්බර් එක මෙතන ටයිප් කරන්න. හරි. ඊට පස්සේ මෙතන තියෙනවා බිස්නස් ඇඩ්‍රස් කියලා. මෙතන බිස්නස් ඇඩ්‍රස් එකට ඔයා ටයිප් කරන්න ඕනේ පිලිපීන් ඇඩ්‍රස් එකක්. මෙතන ඔයාගේ ඇත්ත ඇඩ්‍රස් එක දාලා හරියන්නේ නැහැ. ඔයාට පිලිපීන් ඇඩ්‍රස් එකක් ගන්න පුළුවන් පිලිපීන් ඇඩ්‍රස් ජෙනරේටර් එකට ගියොත් Google එකට ගිහින් ඔයාට ඒක සර්ච් කරොත් බලා ගන්න පුළුවන්. මම මේ වීඩියෝ එක පාත ඩිස්ක්‍රිප්ෂන් එකේ පිලිපීන් ඇඩ්‍රස් එකක් ගන්න පුළුවන් වෙබ්සයිට් එකේ ලින්ක් එක දාලා තියන්නම්. මේ තියෙන්නේ මම මේ සයිට් එකෙන් ගත්ත ඇඩ්‍රස් එකක්. මේ ඇඩ්‍රස් එකේ තොරතුරු ටික අපි හරියට මේකට පුරවන්න ඕනේ. මුලින්ම මම ස්ට්‍රීට් නේම් කියන එක පුරවන්නම්. ඊළඟට මෙතන city එක දාමු. ඊළඟට මම province එක මෙතනින් තෝරාගන්නම්. ඊළඟට zip code එක දාන්න තියෙනවා. මේක තමයි zip code එක. හරි. ওই ටික හරියට ඔයාලට පුරවා ගන්න පුළුවන්. ඊළඟට මෙතන පාත තියෙනවා primary currency කියලා. මෙතන පිලිපීන් තමයි currency එක වැටලා තියෙන්නේ. මෙතන ඔයාලට කැමති නම් පිලිපීන් currency එක තියාගන්න. ඒත් අපි US ඩොලර් වලට මේක මාරු කරගමු. හරි. ඊට පස්සේ මෙතන මේකට ටික් එකක් දාන්න. ටික් එකක් දාලා මෙතන agree and continue කියන එකට ක්ලික් කරන්න. ඔයා මෙතන පුරවන්න දාපු ඇඩ්‍රස් එහෙම ඔක්කොම ටික කොහේ හරි ලියාගෙන තියන්න. නැත්නම් ස්ක්‍රීන්ෂොට් එකක් වගේ ගහලා තියාගන්න. මොකද ඔයාගේ PayPal එක ඉස්සරහට ලිමිට් වුණොත් එහෙම ඒ ඇඩ්‍රස් ඔක්කොම ඔයාට ඕනේ වෙනවා. හරි. ඊට පස්සේ මෙන්න මේ වගේ එකක් එනවා. මෙතන describe your business කියලා තියෙනවා. මෙතන ඔයා individual කියන එක දාන්න. ඊට පස්සේ product or service keywords කියලා තියෙනවා. ඔයා eBay එකේ වගේ විකුණන්න බලාපොරොත්තු වෙන item එකක් මෙතනින් තෝරන්න ඕනේ. මම මෙතනින් item එකක් search කරන්නම්. උදාහරණයක් විදිහට toy කියලා search කරන්නම්. ඊට පස්සේ ඒකට අදාළ category එක මෙතනින් එනවා. ඒක ඔයා මේ විදිහට click කරන්න. ඊළඟට business URL කියලා තියෙනවා. ඒකක් දාන්න ඕනේ නෑ. ඊට පස්සේ මෙතනින් continue කරන්න. ඊළඟට මෙතන අපේ birthday එක දාන්න තියෙනවා. මෙතන වාගේ ඇත්ත birthday එක දාන්න. ඊට පස්සේ මෙතන nationality කියලා තියෙනවා. මෙතන nationality එක ඔයා පිලිපීන්ස්ම තියන්න. ඊට පස්සේ මෙතන identity document කියලා තියෙනවා. එතන ඔයා driving license කියන එක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතන අපි පිලිපීන් විදිහට driving license එකේ number එක type කරන්න ඕනේ. මෙතන අපි අපේ ලංකාවේ driving license එකේ number එක නෙවෙයි type කරන්නේ. පිලිපීන් number එකක් තමයි type කරන්නේ. අපි හදපු එකක්. ඒකේ format එක මම ඔයාලට කියන්නම්. ඒක ඔයා මෙන්න මේ විදිහට තමයි type කරන්න ඕනේ. මුලින්ම capital D අකුරක් ගහන්න. ඊට පස්සේ ඉලක්කම් දෙකක් ගහන්න. ඉරි කැල්ලක්. ඊළඟට ආපහු ඉලක්කම් දෙකක්. ඉරි කැල්ලක්. ඊට පස්සේ ඉලක්කම් 6ක් type කරන්න ඕනේ. හරි. මෙන්න මේක තමයි ඔයාගේ driving license එකේ format එක. ඔයා මේකම type කරන්න එපා. වෙන අංක ටිකක් type කරන්න. අපි මේ විදිහට හරියට මේක පිරෙව්වොත් අපේ PayPal එක ලිමිට් වුණොත් ආයෙක රීස්ටෝර් කරගන්න ගොඩක් ලේසි. ඒ හින්දා තමයි මේ විදිහට ඔයාලට type කරන්න කියලා කියන්නේ. ඊළඟට මෙතන home address එක දාන්න තියෙනවා. අපි අර කලින් දාපු address එකම තමයි අපේ home address එක. ඒක නිසා මෙතන same as business address කියන එකට ටික් එකක් දාන්න. ඊට පස්සේ මෙතන submit කියන උඩ click කරන්න. හරි. දැන් අපේ PayPal account එක හරියට create වෙලා තියෙන්නේ. දැන් අපි email එක confirm කරන්න ඕනේ. ඒක confirm කරන්න මෙතන දකුණු පැත්තේ උඩම ඔයාලට පේන ඇති settings icon එක තියෙනවා. මේ click කරලා your profile කියන එකට යන්න. ඊට පස්සේ මෙතන ඔයාගේ තියෙනවා email එක. ඒක ඉස්සරහින් තියෙනවා update කියලා එකක්. මේක උඩ click කරන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ එකක් එයි. මෙතන edit කියන එක උඩ click කරන්න. ඊට පස්සේ මෙතන තියෙනවා confirm this email address කියලා. මේක උඩ click කරන්න. එතකොට ඔයාගේ email address එකට PayPal එකෙන් email එකක් එවනවා. අපි දැන් බලමු ආපු email එක. හරි. මේ තියෙන්නේ PayPal එකෙන් ආපු email එක. මේක open කරන්න. ඊට පස්සේ මෙතන තියෙනවා confirm your email to activate your account කියලා. මෙතන ඔයා confirm my email කියන එක උඩ click කරන්න. එතකොට අලුත් tab එකකින් ඔයාගේ PayPal account එක මේ විදිහට open වෙනවා. මෙතන ඔයාගේ PayPal එකට දාපු password එක type කරන්න. ඊට පස්සේ confirm email address කියන එක උඩ click කරන්න. හරි. දැන් ඔයාගේ PayPal එකේ email එක confirm වෙලා තියෙන්නේ. මේක ඔයාලට ආපහු බලා ගන්න පුළුවන්. setting වල your profile කියන එකට ගියාම ආපහු මෙතන update කියන එකට ගිහින් ඔයාගේ email එක confirm වෙලාද නැද්ද කියලා ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන්. හරි. දැන් primary කියන එකට වැටලා තියෙන්නේ. කලින් මෙතන unconfirmed කියලා වැටලා තිබ්බේ ඔයා දකින්න නැති. අපි ආපහු back to profile කියන එකට එමු.
ඊට පස්සේ මෙතන ඔයාගේ ෆෝන් නම්බර් එකෙත් පොඩි වෙනස්කමක් කරන්න ඕනේ. මෙතන work කියලා තියෙන්නේ. ඒක අපි මොබයිල් කියන එකට දාගන්න ඕනේ. ඒක නිසා මෙතන මොබයිල් නම්බර් එක ඉස්සරහින් තියෙන update කියන එක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතන edit කියන එක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතන ඔයාගේ ෆෝන් නම්බර් එක පෙන්නනවා. මෙතන උඩම තියෙන්නේ work කියලා. මේක උඩ ක්ලික් කරලා මොබයිල් කියන එකට දාලා change number කියන එක උඩ ක්ලික් කරන්න. එතකොට ඔයාගේ නම්බර් එකත් primary විදිහට මෙන්න මේ විදිහට වෙනස් වෙනවා. ඊළඟට ඔයාලට මේකට security question ටිකුත් add කරගන්න පුළුවන්. මෙතන update කියන එක උඩ ක්ලික් කරලා ඊළඟට ඔයාලට two step verification එකකුත් දාගන්න පුළුවන් මේ PayPal එකට. එතකොට PayPal එකට login වෙද්දි වගේ ඒ වගේම withdraw කරද්දි අපි මෙතන add කරපු phone number එකට code එකක් එනවා. ඒ code එක ගහලා තමයි අපිට කරන දේක් කරන්න වෙන්නේ. මෙතන update ගිහින් ඔයාලට ඒක කරගන්න පුළුවන්. එතන update කියන එක click කරාට පස්සේ මෙන්න මේ විදිහේ window එකක් තමයි එන්නේ. මෙතන text me a code කියන එකට එකක් දාලා set it up කියන එක click කරාට පස්සේ ඔයාගේ phone එකට code එකක් එනවා. ඒ code එක ගහලා ඔයාලට two step verification එක on කරගන්න පුළුවන්. හරි. දැන් අපි PayPal එකේ basic settings ටික හදාගෙන ඉවරයි. දැන් අපිට තියෙන්නේ අපේ bank card එක මේකට add කරන්න. ඔයාලට මේකට add කරන්න පුළුවන් වෙන්නේ online transaction කරන්න පුළුවන් bank වල card විතරයි. උදාහරණයක් විදිහට commercial සම්පත් HNB වගේ card ඔයාලට මේ PayPal එකට add කරන්න පුළුවන්. ඉතින් අපි බලමු දැන් අපේ bank එකේ card එක මේකට add කරන්නේ කොහොමද කියලා. මෙතන PayPal එකේ උඩ summary කියන tab එකට මෙහා පැත්තේ තියෙනවා balance කියලා එකක්. මේක click කරන්න. හරි. ඊට පස්සේ මෙන්න මේ වගේ එකක් තමයි open වෙන්නේ. මෙතන අපේ primary currency එක වැටිලා තියෙන්නේ USD dollars. අපි අතනින් වෙනස් කරපු හින්දා මේක ටිකක් පාතරෙන්න. ඊට පස්සේ තියෙනවා bank accounts කියලා. මෙතන අපිට ලංකාවේ bank account එකක් මේකට add කරන්න බෑ. මොකද අපි පිලිපීනයේ විදිහට හදලා තියෙන හින්දා අපිට මේකට ලංකාවේ bank card එක add කරන්න පුළුවන්. මෙතන පාත තියෙනවා cards කියලා. මෙතන link a new card කියන එක උඩ click කරන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ window එකක් ඔයාලට open වෙනවා. මෙතන තියෙනවා credit card number කියලා. මෙතන ඔයාලට ඔයාගේ බැංකුවේ සාමාන්‍ය දෙන debit card එක visa debit card එක මේකට add කරන්න පුළුවන්. මෙතන credit card number කියන තැන ඔයාගේ card එකේ ඉස්සරහම අංක 16ක දිග නම්බරයක් තියෙනවා. ඒක මෙතනින් type කරන්න. එතකොට මෙතන card type එක visa ද master ද කියලා auto select වෙනවා. ඊළඟට card එකේ ඉස්සරහම expiration date එකක් තියෙනවා. අවුරුද්දකුයි මාසෙකුයි. ඒක ඔයා මෙතන type කරන්න ඕනේ. ඊළඟට security code කියලා card එකේ පිටිපස්සේ තියෙනවා අංක 3ක්. ඒ අංක 3 ඔයා මෙතනට type කරන්න. type කරලා මෙතන billing address කියන එක වෙනස් කරන්න ඕනේ නැහැ. අපි කලින් දාපු Philippine address එකම තමයි මෙතන තියෙන්නේ. ඒක එහෙම්ම තියලා මෙතන link card කියන එක උඩ click කරන්න. එතකොට ඔයාගේ card එක PayPal එකට add වෙනවා. ඉතින් මේ card එක add කරද්දී PayPal එකේ රුපියල් 200ක් 300ක් විතර ගාණක් කපා ගන්නවා. ඒක නිසා අවමේ රුපියල් 500ක්වත් ඔයාගේ card එකේ තියාගෙන මේ වැඩේ කරන්න. ඉතින් අපි මෙතන link card කරාට පස්සේ card එක add වෙනවා. add වුණ ගමන් ඔයා card එක add කරපු bank එකට PayPal code එකක් යනවා අංක 4ක. ඉතින් ඊට පස්සේ ඔයාගේ card එකේ පිටිපස්සේ bank එකේ number කීපයක් තියෙනවා. ඒ number වලට call කරලා ඔයාගේ PayPal code එක ඉල්ලගෙන ඒක PayPal account එකට දැම්මට පස්සේ තමයි ඔයාගේ PayPal account එක verified වෙන්නේ. ඉතින් ඔයාගේ card එක මෙතනින් add කරාට පස්සේ තමයි ඒ code එක බැංකුවට යන්නේ. ඊට පස්සේ ඔයා බැංකුවට call කරලා ඔයාගේ PayPal code එක ඉල්ලගෙන ඒක මේකට add කරාට පස්සේ ඔයාට verified PayPal account එකක් හම්බෙනවා. ඊට පස්සේ ඔයාට සාමාන්‍ය විදිහට PayPal account එක හරියට පාවිච්චි කරන්න තියෙන්නේ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ලංකාවට සල්ලි ගන්න පුළුවන් විදිහට PayPal account එකක් මේ වෙනකොට හදාගන්නේ. ඉතින් මම වීඩියෝ එක පටන් ගද්දි කිව්වා වගේ ඔයා eBay dropshipping ඉගෙන ගන්න කැමති කෙනෙක් නම් ඒ ගැන කරපු වීඩියෝ එක බලන්න. මම මේ වීඩියෝ එක පාත description එකේ link එකක් දාලා තියන්නම්. ඒක බලලා ඔයත් වැඩ පටන් ගන්න. ඉතින් මේ ගැන තවත් මොනවා හරි ඔයාලට දැනගන්න තියෙනවා නම් මතකතුව පාතින් කමෙන්ට් කරගෙන යන්න. ඉතින් මං හිතනවා මේ වීඩියෝ කාට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් වීඩියෝ කාට වැදගත් වුණා කියලා හිතනවා නම් අනිවාර්යෙන් like එකක් දාලා තව කෙනෙක්ට දැනගන්න share කරගෙන යන්න. මේ වගේ දේවල් ඉස්සරහට දැනගන්න කැමති නම් දැන් පාතිය රතු පාට subscribe button එක click කරලා ඊට හැපැත්තෙන් තියෙන bell icon එකත් click කරන්න. එහෙනම් තවත් මේ වගේ අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. මං Geek Bro SL YouTube channel එකේ දිල්ෂාන්.